ආයුබෝවන් යාළුවනේ. ඉතින් අපි BTP Kuwait. ඉතින් ඔන්න ඔයාලට ආයෙත් ඔෆර් ගෙනත් තියෙනවා. අස්සලාමු අලයිකුම් අයබෝවන් යාළුවනේ, මං ඔයාලට ඊයේ අරගෙන ආව B2B store එක ගැන. ඉතින් කුවේට් එකේ තියෙන B2B store එක ගොඩාක් අයගේ විශ්වාසය දිනාගෙන තියෙනවා කියලා මට දැනගන්න ලැබුණා මගේ වීඩියෝ එකෙන් ආපු කොමෙන්ට් ටික බැලුවම. ඉතින් මේ කුවේට් රටේ විතර නෙවෙයි, අනිත් රටවල ඉන්න අයත් මේ සහෝදරියට කතා කරලා ගොඩාක් විස්තර ඒ ගැන අහලා දැනගෙන තියෙනවා. ඉතින් මං ඊයේ දවසේ ඔයාලට කිව්වා ඔයාලා කොහේ හිටියත් ඔයාලට පුළුවන්කම තියෙනවා ලංකාවට ඔයාලට කාගෝ දානවා නම්, කාගෝ හරහා බඩු දාගන්න ඕන නම් මේ සහෝදරියට කතා කරලා ඔයාලගේ බඩු ඔයාලට ගෙදරටම යවා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් කුවේට් එකේ ඉන්න අයට නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදරටම ගෙනව ගන්න පුළුවන්, ඩෙලිවරි පහසුකම් තියෙනවා, ෆ්‍රී ඩෙලිවරි තියෙන්නේ. ඉතින් මං අද ඔයාලට ඒකේ විශේෂ කාරණාවක් කියන්නට ආවේ, ඔයාලට ෆ්‍රී ගිෆ්ට් පවා ලබා ගන්න පුළුවන් අවස්ථාවලු තියෙනවා. ඉතින් එයාලගෙන් ඔයාලා පර්චේස් කරනකොට ඩිනාර් 100ට වැඩිය ඔයාලා පර්චේස් කරනවා නම්, මිලදී ගන්නවා නම් ඔයාලට ෆ්‍රී ගිෆ්ට් පවා ලබා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ වගේම ගොඩාක් කට්ටිය අහලා තිබුණා ඒකේ මිල දර්ශන ගැන පොඩ්ඩක් කියන්න කියලා. ඉතින් මං මේකේ මේ සහෝදරියගේ වීඩියෝ දානවා. ඒ තුළින් ඔයාලට ඒකේ මිල දර්ශන දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා කරන්න ඕන ඒ සහෝදරියට කතා කරන්න. ඕනම වෙලාවක ඔයාලට පුළුවන් WhatsApp හරහා කතා කරගෙන ඔයාලට අවශ්‍ය කරන සියලුම තොරතුරු ඒ සහෝදරියගෙන් ලබා ගන්න පුළුවන් මේකට අදාළ විස්තර. ඉතින් ඔයාලා දන්නවා මේ අපි ඉන්නේ පස්වෙනි මාසේ. ඉතින් 6 7 8 වෙනකොට ගොඩාක් කට්ටිය ලංකාවට යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් දැන් ඉඳන්ම ගොඩාක් කට්ටිය බඩු රැස් කරගන්නවා කාගෝ දාන්න කියලා. ඉතින් ඔයාලට ගොඩාක් දුරට හවුස්මේඩ්ලාට ගෙවල් වලින් එළියට ගිහිල්ලා තමන් හිතෙන හිතෙන විදිහට සුපර් මාකට් වලට ගිහිල්ලා බඩු අරගන්න පුළුවන් අවස්ථාවක් ගොඩාක්ම අඩුයි. ඉතින් පොඩි වෙලාවක එක්කෝ දෙනවා බාබලා ගිහිල්ලා එකම තැනකින් ටක් ගාලා ඉක්මනට බඩු ටික අරන් එන්න කියලා. ඉතින් මිල ගණන් මොකුත් බලන්නේ නැහැ. ඔෆර් ද කියලා මොකුත් බලන්නේ නැහැ. ඔයාලට තියෙන ඒ සුපර් මාකට් එකේ තියෙන මිලට අනුව තමයි ඔයාලා ඒ බඩු ටික අරගෙන එන්න ඕනේ. ඉතින් මෙන්න මෙතන ඇවිල්ලා එහෙම නෙවෙයි ඔයාලට ගෙදරින් එළියට යන්න අවශ්‍යත් නෑ. ඔයාලට මේ වීඩියෝ එකේ බලා ගන්න පුළුවන් හැම බඩුවක්ම එතන තියෙන. ඉතින් ඔයාලට අවශ්‍ය කරන බඩු ලිස්ට් එක ඒ සහෝදරියට බාර දුන්නා නම් එයා කරන්නේ ඒ බඩු ටික ඔක්කොම සූදානම් කරගෙන ඒකේ බිල දාලා ඔයාලට බිල එවයි මෙන්න මෙච්චර ගාණක් යන කියලා. එතනකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ බඩු වලට දාන්න තියෙන මිල දර්ශනත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ගෙදරටම බඩු ගෙනලා දෙයි. එතකොට ඔයාලට මුදල් ගෙවන්න තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක ඔයාලගේ පහසුවක් උදෙසා තමයි මම මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් පිරිමි අපිට පුළුවන් කඩවල් වල ගාන ගිහිල්ලා ඔෆර් දාන දාන තැන් වලට ගිහිල්ලා බඩු රැස් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට තියෙන එකම පහසුව තමයි අඩුම මුදලට මෙතන ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම එක්ස්පයර් ඩේට් එක ඔයාලට අවුරුද්දකට වැඩි කාලයක් තියෙනවා. අවුරුදු දෙකක් දක්වා එක්ස්පයර් ඩේට් එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා කිසිම බයක් සැකයක් නැතුව මේ බඩු අරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔෆර් මුදලට. ඒ කියන්නේ හෝල්සේල් විදිහට ඔයාලට මෙතනින් බඩු ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඔයාලට දන්නවා මං දාන හැම වීඩියෝ එකක්ම අපේ රටවිරුවන් විශේෂයෙන්ම මේ ගෘහ සේවිකාවන්ට යම් ප්‍රයෝජනයක් ඒ තුලින් වෙන්න ඕන කියලා තමයි මං හැමදාම වීඩියෝ අරගෙන එන්නේ. ඉතින් ඒ වගේම තමයි මං මේ වීඩියෝ එකත් අරගෙන එන්නේ ඔයාලට ඔයාලගේ පහසුවක් උදෙසා. මේක කුවේට් රටට විතරක් සීමා නැතුව අනිත් රටවල ඉන්න අය ඊයේ දවසෙත් ගොඩාක් කට්ටිය ඒ සහෝදරියට කතා කරලා තියෙනවා. සෞදි රටේ ඉඳලත් කතා කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩාක් සතුටුයි හැමෝගෙම විශ්වාසය මේ B2B කියන ආයතනය දිනාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය කරන බඩු හැම දෙයක්ම ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ නදී සහෝදරියට මං නම්බරේ දාලා තියෙනවා. ඔයාලට කතා කරලා හැම විස්තරයක්ම ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්න කෙනේ යාළුවෝ හැමෝටම මේ වීඩියෝ එක ෂෙයා කරලා එයාලවත් දැනුවත් කරන්න. කාගෝ දාන අයට පහසුවෙන්ම මේ හරහා බඩු ටික ගෙන්වගෙන ඔයාලට කාගෝ දාන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් තොරතුරු තිබුණොත් මං ඔයාලට ඊළඟ වීඩියෝ වලදී අරන් එන්නම්. අනිවාර්යෙන් ඔයාලා දන්න කෙනේ යාළුවෝ හැමෝටම මේක ෂෙයා කරලා දැනුවත් කරන්න. මේ වීඩියෝ එක බලන ඔයාලා තාමත් මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකේ ඕල් සෙලෙක්ට් කරලා තියාගෙන මං දාන වීඩියෝ ඔයාලට නොටිෆිකේෂන් තුලින් බලා ගන්න පුළුවන් වෙන්න. ඒ වගේම ඔයාලා දන්නවා මේ මැයි මාසේ අපි ඉන්නේ මගේ වීඩියෝ බලලා කොමන්ට් කරන කෙනෙක් තෝරලා මං හැම මාසෙම අවසානයේදී ලැප්ටොප් එක ලබා දෙනවා. ඉතින් මං ජනවාරි ඉඳලා මේක කරන්නේ දැන්ට මාස 4කට මං 4 දෙනෙක් තෝරලා ඒ දිනාගත් ජයග්‍රාහිකාවට මං ඒක ලැප්ටොප් ලබා දීලා තියෙනවා. ඉතින් පස්වෙනි මාසේ අපි ඉන්නේ. පස්වෙනි මාසේ මගේ YouTube video බලලා කොමන්ට් කරන කෙනෙක්ව මං මාස අවසානයේදී තෝරලා මං ලැප්ටොප් එක ලබා දෙනවා. ඉතින් වීඩියෝ බලන ඔයාලා අනිවාර්යෙන් කොමන්ට් එකකුත් දාගෙන යන්න ඊළඟ ජයග්‍රාහකයා ඔබ වෙන්න පුළුවන්. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මං දාන තොරතුරු ඔයාලට නොටිෆිකේෂන් තුලින් බලා ගන්න පුළුවන් වෙන්න. වීඩියෝ අවසාන දෙක් බලන්න මේ මිල දර්ශන හැම දෙයක්ම මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඒ සහෝදරියට WhatsApp තුලින් ඔයාලට සම්බන්ධ වෙලා ඔයාලට අවශ්‍ය කරන තොරතුරු ලබා ගන්නත් පුළුවන්. වීඩියෝ අවසාන තෙක් බලන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. හාල් කිලෝ 19 7.5යි. ඒ වගේම ඔන්න තෙල් මිල අඩු වෙලා තියෙනවා. සබ්රිනා තෙල් එක 8750 ලීටර් 20. ඕකේ ඔයිල් එක 9.15යි. ඉතින් හැමදේම ඔෆර් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට ඉක්මනින් කතා කරන්න අදම 97 93 76 50 මගේ නම්බර් එක. ඉතින් සබන් කුඩු ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන හැම දෙයක්ම එකම තැනකින් අඩුම මිලට ගන්න පුළුවන්. සබන් කුඩු කිලෝ 25 හමාරයි. ඉතින් ඔයාලට ඉක්මනින් කතා කරලා ඕඩර් කරගන්න ඩෙලිවරි ෆ්‍රී අපි කුවේට් එකේ ඕනම තැනකට. 97 93 76 50 මගේ නම්බර් එකට කතා කරන්න.. ඉතින් මේ දාලා තියෙන හැම දෙයක්ම ඔෆර් දාලා තියෙන්නේ. සිල්ක් සබන් කැට 72ම 7.5යි මික්ස් එකේ දෙනවා. VIP සබන් කැට 72ම 4750යි. සිග්නල් 4 1400යි. බ්‍රෂ් 12 2.5යි. ෆෑම් 1.25යි. වැස්ලින් 1.25යි. එන්චාන්ට් ලෝෂන් ඩිනාර් 1යි. ෆෙයාර් ඇන්ඩ් ලව්ලි 2.25යි. ඉතින් මෙන්න ලෝෂන් එක ඇවිල්ලා තියෙනවා RDL එක, ඇවකාඩෝ, ලික්කොයිස්. ඉතින් මේ හැම එකක්ම පිරිස් 850යි. අදම කතා කරන්න ෂැම්පු සබන් හැමදේම අඩුම මිලට ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය කරන කිරිපිටි, ටැංක් ඕනම දෙයක් එකම තැනකින් ගන්න පුළුවන්. ඒ B2B Kuwait ඕනම තැනකට ඩෙලිවරි ෆ්‍රී. ඒ වගේම cheese bottle, Nescafe, olive oil, Pringles, chips මේ හැමදේම එකම තැනකින් ගන්න පුළුවන්. ඒ B2B Kuwait රටේ ඉඳී ඔෆර් දාලා තියෙනවා. කිලෝ 8ම ඩිනාර් 4.25යි. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉක්මනින් කතා කරන්න ඩෙලිවරි ෆ්‍රී ඕන තැනකට 97 93 76 50. විදෙස්ගත ශ්‍රී ලාංකිකයන්ගේ හදවත් දිනාගත් YouTube නාලිකාව රටවිරු අපේ අයිතිය.